බැන්ඩු අයියේ. දෙන්න කතා කර කර ඉඳදී වැරදිලා වගේ මෙයාගේ තාත්තට පාරක් වැදුනා. එතෙන්දි තමයි ප්‍රශ්නේ ඇතුනේ බැන්ඩු අයියේ. අඩෝ උඹ මගේ ඒරියා එකේ ඉඳන් මගේ මිනිස්සුන්ට විරුද්ධව පොලිසියේ එන්ට්‍රියක් දැම්මා ඈ. මගේ බයික් එක හොරකම් කරපු එක අල්ලලා මං පොලිසියට බාර දුන්නේ. ඒ අයියේ ගෝලයෙක් කියලා මං දැනන් හිටියේ නේ. අඩෝ අඩෝ උඹ කියන්නේ අපේ කොල්ලෝ ඔක්කොම හොරු කියලාද මිනිහෝ? එහෙම නෙමෙයි. අයියා ඌව මෙතනට ගෙනල්ලා මගේ ඉස්සරහා තියලා අහලා බලන්න. ඌ නෑ කියනවා නම් මම මෙතනදිම කපලා කොටලා ඉවරයක් කරලා දාන්න. බැන්ඩෝ බැන්ඩෝ ඇතුළට ගියාට පස්සේ බිස්නස් එක දිගටම කරගෙන යන් කියලා මහත්තයා මට යෝජනාවක් දැම්මා. ඒ පැය 48ක් ඇතුළත තමුසෙට බයික් එක ලැබෙනවා. මොකක් හරි කරුමයක් වෙලා බයික් එක නොලැබී ගියොත් මං තමුසෙට වටිනාකම ගෙවනවා. නෑ. එහෙම අවශ්‍ය නෑ අයියේ. මට ඕන උනේ අයියව කෙලින්ම හම්බෙලා මේ විස්තරේ කතා කරන්න. එච්චරයි. අපේ එකා බයික් එක ඉස්සුවා වගේම තමන් ඌට ගහපු එකත් වැරදි. ආයේ වචනකින්වත් ප්‍රශ්න තියාගන්න එපා. හොඳේ? මං අපේ එකා ගැන බලා ගන්නම්. උඹලා ආයේ කොහෙද හරි හම්බෙලා ගහ ගන්නව එහෙම නෙමෙයි. මුදෙන් ආයෙමත් පැටලුණොත් දෙන්නටම ගහපන්. යන්න පුළුවන්. කොහොමද ඌගේ කතාව? පට්ට පොරක්..